එතකොට පුතේ අපි මේ ආත්මේ හොඳ වැඩනේ කරන්න ඕනි. එතකොට දැන් අපි හොඳ වැඩ කරේ නැති වුණොත් නැති වුණොත් ලබන ආත්මේ ඉපදෙන්නේ බල්ලෝ, පූසෝ, මුවෝ, සරපයෝ. ආ සත්තු වෙලා. ආ ආ වැඩිය නෑ. ආ සාරිපුත්‍රයන් වහන්සේගේ ඉවසීම බලන්නකෝ. එතකොට සත්තු වෙලා ඉපදුනාම මොකද වෙන්නේ? සත්තු වෙලා ඉපදුනාම ගහනවා. සමහර කට්ටිය කන්න දෙනවා. ආ අපි නම් ඉගෙනගෙන නිරාමිෂ උස්සලා කතා කරලා ඇන්ටි කෙනෙකුත් අද කරා. ඈ? නරක වැඩකුත් කරා දැන් ඇන්ටි කෙනෙක්. මොකද්ද? අර ඩස්ට්බින් එකේ තිබ්බ බිස්කට් එකකුයි මේ මේ කොකිස් එකකුයි දුන්න බල්ලෙක්. ඒක නරක වැඩක් නෙමෙයිනේ. ඇයි ඉතින් ඒක ඩස්ට්බින් එකේ තිබ්බ එක? ඩස්ට්බින් එකේ තිබ්බ එක නරක වැඩක්ද? ඔව් නේ. ඒක තමයි පුතේ නරක වැඩ. අපි මේ ආත්මේ මනුස්සත්වය හම්බෙලා තියදී නරක වැඩ කරොත් අපි සත්තු වෙලා ඉපදෙනවා. ඒ වගේ පින්නතුනේ කෑ ගෝ ගහන්නේ නැහැ. ඉවසීමෙන් බලාගෙන හිටියා. සාරිපුත්‍රයන් වහන්සේ මැටි වලින් ධම්මේ වාදයති. මං.